Hello boys, කොහොමද ඉතින් හැමෝටම? ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ සුපිරිම සුපිරි වීඩියෝ එකක්. ඒක නිසා වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. Wow, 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 Trallallero, trallallero. Indonesian server account එකක් එහෙම තියෙන්නේ පේනවා ඇති. ඉතින් බොට් එකවුන්ට් එක ලෙවල් 5. ඉතින් ඕගොල්ලෝ ෂෝට් වීඩියෝ එකෙන් දකින්න ඇති මං මෙන්න මේ ඉවෙන්ට් එක කරකවලා පේනවා ඇති කෑලි දෙකක් එහෙම අරන් තියෙන්නේ. ඒ කැරකෙව්වේ මට හම්බුණා මෙන්න මේ ටෝකන් පොඩ. මෙන්න මේ ටෝකන් හම්බුණා. පේනවා ක්ලේම් කියලා තව තුනක් හම්බෙන්න තියෙනවා. ඉතින් ඒකෙන් තමයි අපි කැරකෙව්වේ ලොගින් වලට දෙන්නේ ටෝකන්. ඉතින් පේන ඇති එක්ස්චේන්ජ් කියලා මේකක් තියෙනවා මැද්දේ. ඉතින් මේ පේන ඇති සුපිරි සුපිරි බණ්ඩල් ටිකක් තියෙන්නේ, පරණ බණ්ඩල් ඇව්වා. පට්ට බණ්ඩල් මේක නම් අප සිංගප්පූරු සර්වර් එකේ තිබ්බ මට මතක හැටියට. මේක තියෙනවා සිංගප්පූරු සර්වර් එකේ මැජික් කියුබ් වලට. ඉතින් පේන ඇති සුපිරි බණ්ඩල් ටිකක් තියෙනවා. ඒවා ගන්න අපේ ළඟ තියෙන කෑලි ටික මදි. ඔයගොල්ලන්ට පේන ඇති මේ කෑලි දෙකයි අර මේ පත්තර කොලේ වගේ තියෙන එකෙන් එකයි තියෙන්නේ. හරිද? පේන ඇති. ඉතින් මිනි යුසි එහෙම තියෙනවා මිනි යුසි මේවා එහෙම තියෙනවා. සුපිරියක් තමයි. ඉතින් මේ මොනවද මේ තියෙන ඩබල් වෙක්ටර්. අම්මට සිරි වෙනවනේ. සුපිරිම වෙක්ටර් ටිකක් තියෙන්නේ. මට ගන්න පුළුවන් බොයිස්. පොඩ්ඩක් අපිට ගන්න පුළුවන් සුපිරි වෙක්ටර් එකක්. මෙන්න මේ වෙක්ටර් එක ගන්න පුළුවන් අපිට රත්තරන් පාට ඩබල් වෙක්ටරේ. ඉතින් අද වීඩියෝ එකක් දාලාම මේ වෙක්ටර් එක ගන්න තමයි ආවේ. සුපිරියක් තමයි. ඔන්න ගත්තා. කොල්ලනේ ඔන්න එක්ස්චේන්ජ් කරලා ගත්තා වෙක්ටරේ. කන්ග්‍රැචුලේෂන් කියලා ආවා. අඩෝ වලහංකෝ වෙක්ටරේ තියෙනවා දැන් ගැම්මක් තමයි. ලක් එක වලහංකෝ මගේ ලක් එක. අඩෝ ෆ්‍රී ස්පින් අර ටෝකන් වලින් ස්පින් කරාම ආවේ. බලමු ඉතින් අපි වෙක්ටරේ ගිහිල්ලා. ඒත් එක්කම කියන්න ඕනි බොයිස්. ඉතින් මේ ග්‍රෝස් එකක්. ඉතින් මේ කොල්ලනේ ඕගොල්ලන්ට ඉන්දුනීසියන් සර්වර් වලට මාරු කරගන්න ඕනේ. ඒ කියන්නේ ඉන්දුනීසියන් සර්වර් එකකට ඇකවුන්ට් එකක් හදා ගන්න ඕන නම් ඉක්මනටම සබ්ස්ක්‍රයිබ් 300 ගාමු. සබ්ස්ක්‍රයිබ් 300 දී අනිවාර්යෙන් ගේනවා ඉන්දුනීසියන් සර්වර් වලට මාරු කරන වීඩියෝ එකක්. ඉතින් පේනවා ඇති සුපිරිම වෙක්ටර් එකකුත් මං ගත්ත ඉන්දුනීසියන් සර්වර් එකට මාරු කරලා. වෙක්ටර් තියෙන්නේ කොහෙද? මේකනේ. මේ තියෙන කොහොමද කොල්ලනේ සුපිරිම වෙක්ටර් එකක් නේද? අඩෝ කොහොමද රේන්ජ් එක ඩබල්. එහෙම සුපිරි මේකක් තියෙනවා ඩැමේජ් නම් ඩබල් නෑ කමක් නෑ. සුපිරි වෙක්ටර් එකක් ඉතින් අඩෝ වාසි ඈ. ගැම්මක් තමයි. Oh man, contact එහෙම I should have finished this. Bot එකක් තියෙනවා. ආයේ නේම් චෙක් කාඩ් එහෙම හම්බෙලා තියෙනවා ගැම්මක් තමයි ඉතින්. මිනි යුසි මේකකුත් හම්බුණා කොල්ලනේ කියන්න අමතක වුණා. මිනි යුසි එක්ස්චේන්ජ් කරන මේ කෑල්ලකුත් හම්බුණා. ඒවා ගන්න ඉතින් තුනක් ඕනේ මේවා තුනක් ඕනේ. මොනවාද වෙක්ටර් තුනක්ද මොනවාද? මොනවා තුනක්ද ඕනේ? අන්න මිනි යුසි මේ කෑල්ලක් තියෙනවා. මේ මේවායින් මොනවද දන්නේ වෙන්නේ බොයිස්? ඒ වගේම ඒ වගේ ඉවෙන්ට් එකකුත් ඇවිල්ලා තියෙන පේන ඇති. සුපිරිම ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙන්නේ. පේන ඇති ඉතින් ලක් වීල් එකක් එහෙම ඇවිල්ලා ලක් එක 80 අරන් ඉන්නේ. ඒවට නම් ජෙම් ටොප් අප් කරන්න ඕනේ. මේකකුත් ඇවිල්ලා තියෙනවා කොල්ලනේ කොහොමද? මේක මිෂන් මේ කරලා තමයි ගන්න තියෙන්නේ. සුපිරියක් නේද? ඒ වගේම තව ඉවෙන්ට් එහෙම තියෙනවා හෙන තෝගයක් මේ පේනවනේ. සුපිරි ඉවෙන්ට් මේ M590 M500 sorry M500 අපිට දුන්නේ මෙන්න මේකේ නේ බං. මේකේ තමයි අපිට හම්බුනේ M500 අපේ සිංගප්පූරු සර්වර් එකේ නම්. ඉතින් පේනවා සුපිරි ඉවෙන්ට් එකක් කියලා තියෙන්නේ මේ. පේනවනේ. ගැම්ම ඉවෙන්ට් තියෙන්නේ ආයේ. පේනවනේ අම්මට හුඩු වෙන ඉවෙන්ට් තියෙන්නේ. ආයේ මේක නම් අපේ සර්වර් එකේ තිබ්බා. මේ පේනවනේ ඉතින්. ඒ වගේම මේවා නම් ජෙම් දීලා ඩොක් කරන අපේ සර්වර් එකේත්. ඒ කියන්නේ ජෙම් ඕන මේවට මැජික් කියුබ් එක හම්බ වෙනවා. අර මේ එක නෑ ඩයිනමික් ඩුවෝ එක හම්බ වෙන්නේ නෑ මේකේ. ඉතින් ෆ්‍රී ස්පින් එකකුත් තියෙනවා, ෆ්‍රී ස්පින් එකක් දෙමු. ඒව තමයි හැමදාම ලක් එක නෑ. හරි ඉතින් කොල්ලනේ කොහොමද ඉතින් අද ගෙනාපු වීඩියෝ එක? ඉතින් හැමෝම සබ්ස්ක්‍රයිබ් කරලා Oh, man. Comment කරලා ෂෙයා කරලා ලයික් එකක් දාන්න. එහෙනම් කොල්ලනේ අදට වීඩියෝ එක ඉවරයි.